Hi, hi, yalone kohomada walata the food train ape YouTube channel eken walata ada aragena enne te welawata kanna puluwan snack ekak. Api balamuda kohomada hadanne kiyala. Petipan tiyene petipan man aragena tiyene paan peti 4ක් විතර. ඔයාලට ඉන්න ප්‍රමාණයට අනුව ගන්න පුළුවන්. ඒකට උණු වතුර ටිකක් දාලා ඔය වගේ වතුර ටික බේරලා හරින්න. ඊට පස්සේ ඒකට පාන් පිටි ටිකක් දාගන්න. මේ තියෙන්නේ තඹබු බිත්තර ග්‍රේට් කරලා. ඔයාලට ඕන නම් පුළුවන් මාළු, චිකන් කැමති දෙයක් ඇඩ් කරගන්න පුළුවන්. දැන් පොඩියට කපාගත් ලූණු, කොච්චි, කරපිංචා එකතු කරගත්තා. ඔයාලට ඕන නම් පුළුවන් කොච්චි වෙනුවට අමු මිරිස් එකතු කරගන්න. දැන් ලුණු එකතු කරගන්න. දැන් කෑලි මිරිස් එකතු කරගන්න. ඔයාලට මේක සැරට හදා ගන්නත් පුළුවන් තව කෑලි මිරිස් ටිකක් වැඩිපුර දාලා. ගම්මිරිස් ටිකකුත් එකතු කරගත්තා අපි. හරි දැන් තියෙන්නේ මේක හොඳට කලවම් කරන්න. මේක ඉක්මනින් හදා ගන්න පුළුවන් රස කෑමක්. හරි දැන් අපි මේක හදා ගන්න අත් දෙකේ තෙල් ටිකක් ගාලා වඩේ හදනවා වගේ පැතලි කරගන්නයි තියෙන්නේ. දැන් මේක බිත්තරවල ගාලා පාන් කුඩුවල තවර ගන්න. දැන් මේ වගේ අපි ඔක්කොම ටික හදාගමු. හරි දැන් මේ වගේ ඔක්කොම හදාගත්තට පස්සේ භාජනයක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් දාගන්න. ඔයාලා කැමති නම් මේක ගැඹුරු තෙලේ බඳින්නත් පුළුවන්. දැන් මේක බෙදගන්නයි තියෙන්නේ. හරි මේ තියෙන්නේ බැදගත්තට පස්සේ අපි කොච්චි ලුණු මිරිසකුත් හදාගත්තා. මේක ඩිප් කරන් කන්න. අපේ වීඩියෝ එක බැලුවට thank you bye. ඔයාලත් හදලා බලන්න.